Hi guys. ඔන්න අද පොඩි විවේක කාලයක් හම්බ වෙලා මම ඉතින් කෙලියට ආවා. ඔයාලට මොන හරි අලුත් දෙයක් ජපානි ගැන අරන් එන්න ඕනේ නිසා. ඉතින් බලමු අද මම ඔයාලට මොනවද පෙන්වන්න යන්නේ කියලා. මේක මොකද මම හිතන්නේ වැඩි දැකලා නැහැ. ලංකාවේ වැඩි දකින්න නැති දෙයක්. මම හිතන්නේ එකක් දෙකක් කරේන ලංකාවේ නැහැ. බලමු මොනවද කියන්නේ. ඒ තමයි මෙන්න මේ මැෂින්ස්. මේවට කියන්නේ Jidohambaiki කියලා. Jidohambaiki එහෙම නැත්නම් vending machines කියලා තමයි කියන්නේ. කිව්වම ඔයගොල්ලෝ දන්නවා. Jidohambaiki කියන වචනේ ගැන කතා කළොත් Jido කියලා කියන ඔටෝ එහෙම නැත්නම් ස්වයන් කියන එක. Hambaiki කියලා කියන්නේ selling machine කියන එක. Hambaiki කියලා කියන්නේ selling විකුණන කියන එක. Baiki කියලා දැම්ම මේක machine කියන එක. විකුණන්න මොන හරි දෙයක්. ඒක අපිට ඔටෝ අරගන්න පුළුවන් සල්ලි දාන්න දෙයක් ගන්න. ඒ වගේ ගන්න පුළුවන් එක තමයි ඒක Jidohambaiki කියලා කියන්නේ. අපිට මේකට කෑෂ් වලින් ගන්නත් පුළුවන්. එහෙම ඒක දැරුණාම අපිට ගොඩක් මේ හරිය මෙන්න මේ තියෙන කාඩ්ස් වලින් මෙහි තියෙනවා රක්තෙන් එඩි කියලා තියෙනවා ලයින් පේ තියෙනවා ID නනකෝ මේ වගේ ක්වික් පේ තියෙනවා Google Pay Apple Pay මේ වයින් එතකොට මෙහි තියෙන ওই ට්‍රේන් වල යන සුයිකා කාඩ්ස් පස්මෝ කාඩ්ස් වගේ ඒවයිනුත් අපිට පුළුවන් මේ කාඩ් එක මෙතන තමයි ටච් කරන්න තියෙන්නේ. කෑෂ් වලින් ගන්නවා නම් මෙතන තමයි කොළ දාන්න තියෙන්නේ. කොළ නෝට්ටු සල්ලි යෙන් 1000 තමයි දාන්න පුළුවන් උපරිම ලොකුම මේ ගාන මෙතනට. ඊට අමතරව මෙතන කාසි දාලා ගන්න පුළුවන්. කාසි දාලා මාරු සල්ලි එන්න අපිට මේක මෙහෙම ප්‍රෙස් කරාම මාරු සල්ලි එනවා. නැත්නම් ඔටෝ කොහොමත් එනවා. ආවේ නැති වෙලාවට අපිට පුළුවන් මේක මෙහෙම ඔබන්න. එතකොට එනවා. මෙතෙන්ට අපිට 10 කාසියේ ඉඳලා 100 කාසිය 500 කාසිය වෙනකන් දාන්න පුළුවන්. ඉතින් දැන් මේ මම ඔයාලට පෙන්නන මැෂින් එක ගත්තාම මේකේ ගොඩක් තියෙන ඔක්කොම වගේ තියෙන බීම જાති කියන්නේ කොෆි තියෙනවා, කැෆේ ලාටේ තියෙනවා, එතකොට එනර්ජි ඩ්‍රින්ක්ස් තියෙනවා, වතුර තියෙනවා, ග්‍රීන් ටී වගේ දේවල්. එතකොට සෝඩා මේක ඇවිල්ලා ওই රසයේ දවස් වලට ගොඩක් බොන එකක්. සප්ලයි මොනවාද ඒකට කියන්නේ අයන් සප්ලයි ඩ්‍රින්ක් එකක්. ඒ වගේ ගොඩක් මෙතන දැන්නට තියෙන්නේ හැම. තව එහා පැත්තේ තව මැෂින් එකක් තියෙනවා. අනිත් එක මේ බඩු ගන්න ගොඩක් මේ ගණනොත් අඩුයි. ඒත් එකම කියන්න ඕනේ. දැන් මේ දවස්වල ටිකක් රස්නේ කාලේ දැන් පටන් අරගෙන තියෙන්නේ. සමයක පටන් ගත්ත නිසා ස්ප්‍රින් ඇන් සමර්. ඉතින් ඒ කාලේට මෙතන පොඩක් කූල් ඒවා තමයි තියෙන්නේ. හැබැයි දැන් පහුගිය දවස් වලින් එකේ අපිට ගොඩක් මෙතන තියෙන්නේ මේ හොට් ඩ්‍රින්ක්ස් තමයි තියෙන්නේ. ඉතින් ඒක සීසන් එක අනුව වෙනස් වෙනවා. දැන් මේ මෙතනම තව මැෂින් එකක් තියෙනවා මම පෙන්නන්නම්. ඒක තියෙන්නේ අතනට වඩා වෙනස් ඒවා ටිකක් මෙතන තියෙනවා. මෙතන ගත්තාම මේ ජීනි ඉස්සර නම් මෙන්න මේක ලංකාවෙන් තමයි හදලා ඉන්නේ. දැන් නම් මම දන්න විදිහට මෙහෙම මේක හදනවා. ඊට අමතරව මෙතන වැඩිපුර දෙයකට තියෙන පෙප්සි තියෙනවා. එතකොට තව මොනවද කැෆේ නැති එක බ්‍රෑන්ඩ්ස් වල එක මේකර්ස් ලගේ එකම බීම જાති එක මේකර්ස්ලා වෙනස් වෙන විදිහට එහෙම තියෙනවා. මෙතන තියෙනවා තව ඔයාලට විටමින් C ඕන අයට මෙන්න මේක අරන් බොන්න පුළුවන්. ඇපල් රින්ග් එකක් තියෙනවා. ඒ වගේ තියෙනවා. මොනවද දැන් මම ඔයාලට මේකෙන් අරන් පෙන්නන්නම්. මම මගේ මුලින්ම ඔයාලට මගේ සුයිකා කාඩ් එකෙන් අරන් පෙන්නන්න කොහොමද මේකෙන් ගන්න කියලා. ඉතින් මගේ කාඩ් එක මෙන්න මේ විදිහේ ට්‍රේන් එකට යන කාඩ් එකක් තමයි තියෙන්නේ. මං ගාව තියෙන මේක. මේක අමතරව තව වෙනස් ඒවාත් තියෙනවා. ඔයගේ සුයිකා කාඩ් එක අපි පෙන්නන ඉතින් මේක සුයිකා කාඩ් එක. මේක ට්‍රේන් එකේ යන. ඒ කියන්නේ මෙහි ට්‍රේන් ලයින්ස් එක එක ඒවා තියෙනවා. එතකොට මේක එක ලයින් එකකට මේක තව ලයින් එකකට. හැබැයි මේ හැම එකක්ම හැම ලයින් එකේදීම යූස් කරන්න පුළුවන් charge කරලා තියාගත්තා. මේක ගන්න දැන් මගේ මේ කාඩ් එකෙන් මම කාඩ් එකකින් ගන්නවා නම් මුලින්ම මට ඕන බඩු මොනවාද කියලා බීම එක හරි මොනවා හරි තියෙන බඩු මොනවාද ඒක ටච් කරලා ඊට පස්සේ තමයි මේ කාඩ් එක ටච් කරන්න ඕනේ මෙන්න මෙතන. හැබැයි මම කෑෂ් වලට ගන්නවා නම් මුලින්ම මම කෑෂ් දාලා ඉන්න ඕනේ. මොනවාද අපි ගන්නෙ? ඉතින් අපි දැන් හවස් වෙලා ටිකක් සීතල ගතියකුත් තියෙනවා. ඉතින් මම hot milk tea එකක් ගන්න කියලා. 音が鳴るまでカードをタッチして
දැන් මම කාඩ් එකේ මගේ මෙතන පෙන්නන්න. ගියා ඒක. ගමෙන් එක ගියා. ඔන්න දැන් මගේ ඩ්‍රින්ක් එක ආවා. මෙතන මම කෑෂ් පේ කරා මේ කාඩ් එකෙන් පේ කරා. මගේ ඩ්‍රින්ක් එක මේ විදිහට යනවා. ඊට පස්සේ මේ මම කෑෂ් වලින් මොන හරි ගන්න තැන අපි මෙහෙම කරමු. මෙතන දැන් අපි vending machines දෙකක් වෙන්නවනේ. තව මේ වගේ vending machines ගොඩක් තියෙනවා මේ හැමතැනම. ඉතින් අපි දැන් ටිකක් වෙනස් જાතියේ vending machines මොන හරි තියෙනවද කියලා හොයාගෙන යන්න. ගිහිල්ලා ඒ වගේ තැනක ආයි අපි කෑෂ් වලින් ගන්න එක කොහොමද කියලා මම එතනදි පෙන්නන්නම්. නත් පොඩ්ඩක් ඇවිදලෙමු. ටච් කරනකොට එකේ ගාන මෙතන වැටෙනවා. මෙතන අපිට පුළුවන් ටච් කරලා ඒ බඩුව ගන්න. අපිට මේ මෙතන හැම තැනකම මේ Jidohambaiki
එක්ක vending machines උත් එක්ක මේ විදිහට අපි බීලා ඉවර කරපු අපේ ප්ලාස්ටික් bottles වෙනම can වෙනම bottles වෙනම මේ විදිහට දාන්න වෙන වෙනම මේ විදිහට මොනවද දාන්නේ ඔන්න දැන් මම තව vending machines ටිකක් හොයාගෙන ආවා. මෙතන තව අර අපි කලින් දැක්කා වගේ බීම જાති තියෙන එකක් තියෙනවා. මෙතනත් එහෙම එකක් තියෙනවා. ඔන්න මෙතන තියෙනවා අයිස්ක්‍රීම් තියෙන තැන. අයිස්ක්‍රීම් Jidohambaiki. අයිස්ක්‍රීම් එක 150යි. මේක එක රස බදලා අයිස්ක්‍රීම් තියෙනවා. මෙතන තියෙනවා චොකලට් තියෙන එකක් තියෙනවා. වැනිලා අයිස්ක්‍රීම් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන බ්ලූබෙරි තියෙන අයිස්ක්‍රීම් එක තියෙන බ්ලූබෙරි. එතකොට මිල්ක් වලින් හදපු අයිස්ක්‍රීම් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන කැරමල් තියෙනවා. ඉස් තියෙනවා. ස්ට්‍රෝබෙරි ආස ඇත්ති මම හිතන්නේ රස බලන්න මච්චා වලින් හදපු එක. මච්චා එතකොට මින්ස් රස ඒවා තියෙනවා. ඒක මොනවාද නට්ස් දාපු එකක් තියෙනවා. ඔන්න දැන් මම ඔයාලට පෙන්නන්න යන්නේ මොෂරේන ඕගලන්ට හිතා ගන්නවත් බැරි විදිහේ Jidohambaiki එක. මේ තියෙන්නේ එක ඉන්සෙක්ට්ස්ලා එතකොට worms like මේ පණු විත්ත එතකොට ඒ ක්‍රමිසත්තුන්ගේ Jidohambaiki එක තමයි තියෙන්නේ. මේවා නම් ඇත්තටම ජපානයේ නම් මේවා ජපාන ජාතිකයෝ නම් මේවා කන්නේ නැහැ මම දන්න විදිහට. මේවා මේ වෙන රටවල වල කන නිසා තමයි මෙතන තියෙන්නේ. Jidohambaiki ඉතින් හරිම විශේෂයි. මොකද මේක හැම තැනකදීම දකින්න නැහැ. මම දැකලත් නැහැ මීට කලින්. මමත් මේ මෙතනදීම තමයි මේක දැක්කේ මුලින්ම. ඉතින් ඒ හින්දා ඔයාලට අනිවාර්යෙන් මේක පෙන්වන්න ඕනේ කියලා හිතුවා. මේකේ තියෙනවා බලන්න මෙතන ගත්තොත් ඉන්නවා රැහැයියෝ නැත්තම් පළඟැටියෝ ඉන්නවා. එතකොට මෙතෙන්ට ගියාම අර පණුවෝ ඉන්නේ. බැම්බු වර්ම්ස් ඒගොල්ලෝ ඉන්නවා මෙතන අර පිලව් ඒ මික්ස් එකක් තියෙන්නේ මේක ඇතුලේ. එතකොට මෙතනත් එහෙමයි. ඊට පස්සේ මෙහාට යනකොට මෙතන ඉන්නවා ජයන්ට් හෝනට් කියන්නේ මේ බම්බරු జాතියක් මේ ඉන්නේ. මෙතන ඉන්නේ පළඟැටියෝ జాතියක්. ඊට පස්සේ මෙතන ඉන්නේ පොඩි පළඟැටියෝ జాතියක් රැහැයියෝ. එතකොට මෙතනත් තියෙන්නේ අර පිලව් අවදී ඒවා. මෙතනත් එහෙමයි චොක්ලට් වලින් මේක කවර් කරලා තියෙන කියලා දාලා තියෙනවා. චොක්ලට් කවර් සිල්ක් වම් පුපේ. ඊට පස්සේ මෙතන ඉන්නවා අපි කවුරුත් දන්න මොනවාද තනකොළ පෙත්ත. එතකොට මෙතන ගෝනුස් జాතියක් ඉන්නවා. ඊට පස්සේ මෙතන දිවිමකුළුව జాතියක් ඉන්නවා. මෙතන තියෙන ඕතොප්ටෙරා මික්ස් එකක්. ඒ ඕතොප්ටෙරා කියලා කියන්නේ අපි ඍජු පියාපත් තියෙන ක්‍රමිසත්තුන්ට තමයි ඕතොප්ටෙරා කියන මේකට අයිති වෙන්නේ. ඉතින් ඒ වගේ ಜಾති මික්ස් එකක් මෙතන තියෙන්නේ. මෙතන වෝටර් බග්ස්ලා ඉන්නවා ටිකක් ලොකු එකනේ. ඔන්න ඔය වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලා කවුරුත් මම හිතන්නේ නැහැ මේ වගේ මේ අපි නම් ඇත්තටම ලාංකික විදිහට අපි මේ සතු කන්නේ නැහැ. ජපානයේත් මම දන්න විදිහට ජපාන් ජාතිකයෝ මේ ක්‍රමිසත්තුන්ව කන්නේ නැහැ. මේ මෙතන මේ ගොඩක් ෆොරින් කට්ටිය ඉන්න පැත්තක් මේ හරිය. ඉතින් මෙතන වෙන රටවල් වල ඉන්නවා. මම හිතන්නේ ඒ අය තමයි මේවා ගොඩක් කන්න කැමති අය ඇති. ඒ හින්දා තමයි මෙතන මේ මැෂින් එකක් තියලා තියෙන්නේ. ඔන්නවලට පෙන්වන්න ඕන නිසාම මම ගියා සිගරට් තියෙන වෙන්ඩින් මැෂින් එකක් හොයාගෙන. ඉතින් මේ වෙන්ඩින් මැෂින් එකෙන් සිගරට් ගන්නවා නම් අපිට අනිත් ඒවා වගේ සල්ලි දාලා ගන්න බෑ. ඒකට විශේෂ වයස ඔප්පු කරන්න පුළුවන් කාඩ් එකක් තියෙනවා. අනේ කාඩ් එක අරගන්න ඕනේ. කාඩ් එක යූස් කරලා වලට පුළුවන් සිගරට් කැමති අයට ගන්න. සිගරට් වලට මෙහි කියන්නේ තබකෝ කියලා.
වැඩිම වෙන්ඩින් මැෂින් තියෙන ජපානයේ ඉඳලා අද මම ගෙනාවු වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් දැනගන්න ඇති කියලා හිතනවා. අලුත් වීඩියෝ එකකින් ඔයාලම හම්බ වෙන්න එනකන් තාම Himawari2020 subscribe කරලා නැති අය දැන් මුලින් subscribe කරන්න. Facebook and Instagram follow කරන්න අමතක කරන්න එපා. ඉතින් හැමෝම මේ දවස්වල ලෝකයේම ප්‍රශ්නයක් වෙලා තියෙන මේ කොරෝනා COVID-19 කියන මේ වසංගතයෙන් බේරෙන්න හැමෝම ගෙවල් වලට වෙලා ඉන්න ඕනේ. ජොබ් වලට යන අය පරිස්සමින් එළියට ගිහිල්ලා පරිස්සමින් ආයෙ ගෙදර එන්න. මාස්ක් දාන්න, සැනිටයිසර්ස් යූස් කරන්න. මතක කරන්න එපා. ඉතින් එහෙනම් අදට ගෙනියන්න.